අම්මේ රුපියල් 5000. දැන් ඕකට මොකද කරන්නේ? හරි හරි 50-50 බෙදාගමු. ඈ එතකොට ඉතුරු 4900 මොකද වෙන්නේ? ඉතුරු 4900 මොකද කරන්නේ කියලා මම කියන්නම් යන්කෝ. මොනවා කියනවද මන් දන්නේ නෑ අම්මේ ඔයත්. බලන්න ආවේ හුඟ කලකින් දැක්කේ නැති නිසා. බලන්න ආවේ පානදුර සුපර් ෆැෂන් එකේ තියෙන ලොකුම සේල් එක. මේ සුපර් සේල් එකේ ස්ලිපර්ස්, ෂූස්, ෂෝට්ස්, ෂර්ට්ස්, එතකොට හෑන්ඩ් බෑග්ස්, ඩෙනිම්, ටොයිස්, කුස්සියට ඕන කරන දේවල්, කප්ස්, මග්ස් මේ හැම දේම තියෙනවා. රුපියල් 100න් පටන් ගන්න පුළුවන්. අනේ මේ බලන්නකෝ පාට පාට ලස්සන බෑග් පොඩි ළමයින්ට උනා මගේ එකම ගන්න ඇවිල්ලා. අයියෝ ආව මෙතන මගේ එක ගන්න. නොවැම්බර් 8 වෙනිදා ඉඳලා 23 වෙනිදා වෙනකම්ම මේ සුපර් ෆැෂන් සුපර් සේල් එකෙන් උදේ 9:30 ඉඳලා රෑ 8 වෙනකන් ඔයාලට ෂොපින් කරන්න පුළුවන්. එන්න ඕනේ පානදුර පුරහල් භූමියට. මේ බලන්නකෝ අම්මේ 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 අම්මගේ ෆෑන්ස්ලා හම්බ වෙලා. අම්මගේ විතරක් නෙමෙයි ඔය ඉන්නේ මගේ ෆෑන්ස්ලා. හායි හැලෝ. 8 වෙනිදා පටන් ගත්තා නම් දැන් ඉතින් ඔක්කොම ඉවර ඇති කියලා නම් හිතන්න එපා. ඉවර වෙන්න ඔක්කොම බඩු ආයිමත් ගෙනල්ලා දානවා. මේක පුදුම සේල් එකක්. අපේ අම්මා නම් 20යි 26ට ඕන කරන දේවල් පවා මෙතනින් අරගත්තා. ඔයාලත් ඉක්මනට එන්න පානදුර සුපර් ෆැෂන් සුපර් සේල් එකට.